අපි ඇවිල්ලා ඉන්නේ Beddagana Wetland Park එකට. මෙතන ලස්සන තැනක් කියලා ගොඩක් කට්ටිය කියනවා. ඉතින් අපිත් ආව බලන්න. කුරුල්ලෝ එහෙම ඉන්නවා කියලා කියනවා නේද? එසයි. අපි ගිහිල්ලා බලමු. අපි එන්ට්‍රන්ස් එකේ ඉන්නේ. අපි දැන් ඇතුළට යන්න හදන්නේ. टिकट किया मैंने यस टिकट है අපි දැන් අතුලට ආවා ටිකට් එකක් රුපියල් 100ක් වෙනවා කෙනෙක්ට බලමු නේ අතුලට ගිහින් බලමු අපි යන්න දැන් බටර්ෆ්ලයි වෝක් බටර්ෆ්ලයි වෝක් එකේ බටර්ෆ්ලයිස්ලා දෙන්නෙක් කෙනාව පේනවා අපිට ඈත. ඔව්. මේක නිකන් පොඩි ජංගල් ෆීලිං එකක් එනවා. Duck pond. Shah. Duck pond. මේයින් කුරුල්ලෝ. අපි දැන් duck pond එක බලන්න යන්න හදන්නේ. බලමු නේ. නිවාරේ. අපි ගොඩක් දැක්ක හැබැයි කපල්ස් එහෙම ගොඩක් ඇවිල්ලා ඉන්නවනේ. ඔව්නේ. අනේ අපි ලව් කරන කාලේ මේවත් දැක්කේ දන්නේ නැහැ නේ අපි මේවත් තියනවා කියලා. කියන්නේ. මාර ලස්සනයි. අපි ගියපු දෙයට උදාහරණයක් ඉස්සරහින් බලා ගන්න පුළුවන්. ඔව්. උදාහරණත් එක්කම ඔයගොල්ලන්ට අපි දෙන්නවා. උදේ දන්නවද ඇත්තට මේ දෙපැත්තේ මේ වතුර පුරවලා තියන්නේ කියලා? ඔව්. කපල්ස් දෙකකට මොකක් හරි ප්‍රශ්නයක් ආවට පස්සේ ලේසියෙන්ම ගන්න පුළුවන් විසඳුමනේ. වතුරට පයින් නේ. අනිවාර්යයෙන්. පාර ලස්සනයි කියන වචන නෑ. අපි බලමු මෙතන අපිට ඩ්‍රෝන් එක යවන්න පුළුවන් වුණොත් අපි ඩ්‍රෝන් එක යවලා ඔයගොල්ලන්ට පෙන්නනවා මේකේ සරවුන්ඩින් එක. අපි try කරනවා. බලමු.
අපි අද මේක ඇවිල්ලා වටේම ඇවිද්දා. දැන් චුට්ටක් හති වගේ ඇවිදලා. වගේනේ. ඔව් දැන් අපි යන්න හදන්නේ. ඉතින් අපි ඕගොල්ලන්ටත් දෙන්න කියලා කියනවා. ඇත්තටම මාර ලස්සනයි රිලැක්සින් පොට් එකක්. බත්තර මුල්ලේ තියෙන්නේ බෙද්දගාන වෙට්ලන්ඩ් පාර්ක් එක. එන්න ඉතින්. ඇවිල්ලා විනාඩි 10 අනිවාර්යයෙන්